ගම්මිරිස් වැලක මේ පාමුල ඉඳලා අඩියක් වනතුරු හරස්සතු අයින් කරලා හොඳින් සූර්යාලෝකය හා වාතාශ්‍රය ලැබෙන්න සැලැස්සුවම පසේ තියෙන දිලීර විනාශ වෙලා වගාව ලෙඩ රෝග වලින් ආරක්ෂා කරගන්න පුළුවන් වෙනවා. ඊට අමතරව වැලේ එල්ලා වැටෙන ගැරන්ටි වැල් බිම දිගේ දිවෙන පාවැල් ඉවත් කරන්න ඕනේ. ආධාරක ශාකය මාස 3න් 3ට කප්පාදු කිරීම වැදගත් වෙනවා. මෙහිදී සූර්යාල ආධාරක ශාකයත් ගම්මිරිස් වැලත් අතර සූර්යාලෝකය සඳහා තියෙන තරංගේ අඩු වෙනවා. ඒකෙදි හොඳින් සූර්යාලෝකය ලැබිලා ගම්මිරිස් ශාකයේ අස්වැන්න හොඳින් වැඩි වෙනවා. ඒ වගේම ආධාරක ශක්තිය කප්පාදු නොකර සිටියොත් හොඳින් සූර්යාලෝකයේ වැරට වැටෙන්නේ නැතුව ගම්මිරිස් වැලේ ප්‍රභාසංශ්ලේෂණය අඩු වෙලා ආහාර නිෂ්පාදනය අඩු වෙනවා. ඒ වගේම ආධාරක ශාකයේ මුලත් ගම්මිරිස් වැලේ මුලත් දෙක ආහාර හා ජලය සඳහා තරඟ කිරීම වැඩි වෙනවා. ඒකිනුත් අපිට ගම්මිරිස් වගාවේදී අස්වැන්න අඩු වීම කෙරෙහි බලපානවා. ගම්මිරිස් මල් රැයන් එදෙන අවස්ථාවේදී වැරට හොඳින් සූර්යාලෝකයේ වැටුණහම කරලයට හොඳින් පිරීම සිදු වෙනවා. එවිට ගම්මිරිස් කරලයේ ඇති බොල්ලට අඩු වෙලා හොඳින් පිරුණු කරලක් තමයි අපට ඇති වෙන්නේ. වැසිකාලයේ අවසානයත් සමග පසේ ඇති දිලීර සක්‍රීය වෙලා ක්ෂණික මැලවීම හෙමින් මැලවීම වැනි රෝග ඇති වෙන්න පුළුවන්. අපි වැඩි අවධානයෙන් ඉඳලා මේ රෝග වළක්වා ගන්න කටයුතු කරන්න පුළුවන්. එසේම ගම්මිරිස් වැලක පත්‍ර කහපාට වෙලා තියෙනවා නම් අපි ඒ ගැන වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ. ගම්මිරිස් අස්වැන්න නෙලීමේදී හොඳින් මේරු කරල් නෙල්ලා ගැනීම වඩා වැදගත් වෙනවා. මොකද හොඳින් මේරු නැති කරල් වල වැඩි තියෙන ජලය ඒ හොඳින් මේරු කරලක නොමේරු කරලක් කරලකින් වඩා බර 3 ගුණයක් විතර වැඩි වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපිට හොඳින් මේරු අවස්ථාව තෝරගන්න පුළුවන් කරලක අවසාන ඇටයත් අතින් ඇල්ලුවම තද ගතියර දැනෙනවා නම් ඒ කරල හොඳින් මෝරලා තියෙනවා. ඒ අවස්ථාවේදී නෙලා ගත්තාම අපිට වැඩි අස්වැන්නක් ගන්න පුළුවන්.